ඇවිල්ලා තින්නේ ගම්පහ නැදගමුව ප්‍රදේශයේ අමරසිංහ මහත්මයාගේ නිවසට. ඔයගොල්ලෝ කලින් වීඩියෝ එක දකින්න නැති අපි මෙතුමාගේ නිවසේ පොප් වර්ගයේ ජල සම්පාදන පද්ධතියක් ස්ථාපිත කරා. මේ පොප් වර්ගයේ විසරණ උපකරණ පළවෙනි අධීරය සහ දෙවන අධීරය විදිහට මෙතුමාගේ නිවසේ සවකිරීමට Techno Irrigation Systems අපිව තෝර ගැනීම ගැන එතුමාගේ අදහස අපි දැන් දැනගමු. ඇත්තටම පළවෙනි අධීරය මට ඉතාම හොඳින් ඔබතුමාලා කරලා දුන්නා. ඒ වගේම තමයි දෙවෙනි අධීරයත් ඔබතුමාලාට බාර දුන්නේ ඒ විසරණ පද්ධතිය ස්ථාපනය කරන්න. ඒකත් හොඳටම ඒක මට ස්ථාපනය කරලා දුන්නා. ඔබතුමාලගේ ආයතනයට සහ ඔබතුමාලාට ගොඩාක් ස්තුතියි. තවත් ඔබතුමාලගේ ආයතනයේ දිනුවෙන් දිනුවටපත් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මෙවින්ම ස්තුතිවන්ත වෙනවා අමරසිංහ මහත්මයාට. අප පැමිණි වෙලාවේ සිට අපට දැක්වූ ඉතාමත් කාරුණික ආගන්තුක සත්කාර සහ ඉඳුම් හිටුම් වලින් අපට දැක්වූ සහයෝගයන්ට. ඉතින් අපි තවත් මේ වගේ ශුද්ධ ජල සම්පාදන පද්ධතියක් ස්ථාපිත කිරීමක් සමගින් හමු වෙනවා.